හරි. ඒතර සෝඩියම් ක්ලෝරයිඩ් වල අයනික දැලිස ගත්තොත් එක සෝඩියම් කෙනෙක් එක සෝඩියම් අයනයක් වටා ක්ලෝරයිඩ් අයන කී දෙනෙක් ඉන්නවද කියන්න? 6ක් 6 දෙනෙක් ඉන්නවා. එක ක්ලෝරයිඩ් අයනයක් වටා සෝඩියම් අයන කීයක් තියෙනවද? ඒත් 6යි. ඒත් 6යි. මේක දිගටම අපි ඇඳලා බැලුවොත් ওই විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ අයනික බන්ධන තියෙන සංයෝගවල මේ ත්‍රිමාන විදිහට මේ අයනික බන්ධනය සහිත අයනික සංයෝගයේ පිහිටීම අපි හඳුන්වනවා අයනික දැලිසක් කියලා. එතකොට අයනික බන්ධන වල අපිට මේ අයනික දැලිස කතා කරන්න පුළුවන්. අයනික බන්ධන වල අයනික බන්ධන තියෙන සංයෝගවලට කියනවා අයනික සංයෝග කියලා. නිසා අයනික සංයෝගයක් කියන්නේ මොකක්ද? අයනික බන්ධනයක් කියන්නේ මොකක්ද කියන එක හරියට පැහැදිලිව තේරුම් ගන්න. ඒ ටියුට් එකේ උතන අයනික දැලිසට යටින් තිත්තිරි ටිකක් ඇති. මෙන්න මේ ටික ලියා ගන්න. මෙන්න මෙතෙන් දෙනකන් සටහන් කරගන්න. මොකද මේක ප්‍රශ්නවලදී අහලා තියෙන නිසා. එක සෝඩියම් අයනයක් වටා ක්ලෝරයිඩ් අයන කී දෙනෙක් ඉන්නවද කියලා අහනවා. ඒකට ඒකට උත්තර ලියන්න පුළුවන්කම තියෙන්න ඕන. 6 දෙනෙක් ඉන්නවා. ටියුට් එකේ මේ කරුණු සඳහන් කරගන්න. මේ පාඩම ගැටලු මතුනේ හැමතැනකම ප්‍රශ්න අහන්න. අවධානයෙන් හිටියොත් කොහේ හරි එක තැනක ගිලිහුනොත් ඒක ඒ මොහොතේම අහන්න. සටහන් කරගෙන ඉවරලා කියන්න. මේ කරුණු නිල ඉවර නම් කියන්න. ඉවරයි සර්. හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා අයනික බන්ධන සහිත අයනික සංයෝග. මෙතන උදාහරණ කිහිපයක් තියෙනවා. රසායනික සූත්‍රය මම මෙතන ඉදිරිපත් කරලා තියෙනවා. රසායනික සූත්‍ර ලියා ගන්න පුළුවන් වෙන්න ඕන.
එහෙම ලියා ගන්න මතක නැත්තම් මේක ලොකු ගැටලුවක් වෙනවා. එතකොට මේ ආයනික සංයෝගයක් හඳුනාගන්නේ කොහොමද කියන ප්‍රශ්නේ අපිට මතුවෙනවා. ඒකට සරලව මම කියන්නම්. ගොඩක් වෙලාවට විද්‍යුත් ඍණතාවය කියලා අපි එකක් ඉගෙන ගත්තා. මේ විද්‍යුත් ඍණතාවය අඩු ඉන්නේ මේ පළවෙනි දෙවෙනි කාණ්ඩවල. ඒ විද්‍යුත් ඍණතාවය අඩු පළවෙනි දෙවෙනි කාණ්ඩවල ඉන්නේ ලෝහනේ. එයාලා සහ විද්‍යුත් ඍණතාවය වැඩි අය තමයි මේ 7 වෙනි කාණ්ඩවල ඉන්නේ. 7 වෙනි 6 වෙනි කාණ්ඩවල ඉන්නේ විද්‍යුත් ඍණතාවය වැඩි අය. ඒතර විද්‍යුත් ඍණතාවය අඩු පළවෙනි දෙවෙනි කාණ්ඩවල සහ විද්‍යුත් ඍණතාවය වැඩි 6 7 වෙනි කාණ්ඩවල අය අතර බන්ධනයක් හැදෙනවා නම් හැදෙන්නේ අයනික බන්ධනයක්. එහෙමටත් නැතුව මෙතනදී අපි බැලුවොත් අනිවාර්යෙන් ලෝහ අඳුරනවනේ. ලෝහ පළවෙනි කාණ්ඩේ ඉන්න ලෝහ ටික ටක් ගාලා මට කියන්න කවුද කියලා. පළවෙනි කාණ්ඩේ ඉන්නවා ලිතියම්. ලිතියම්ට පහළින් ඉන්නේ කවුද? සෝඩියම්. සෝඩියම්ට පහළින් ඉන්නේ කවුද? potassium, පොටෑසියම්. දෙවෙනි කාණ්ඩයට ගියොත් බෙරිලියම්. බෙරිලියම්ට පහළින් ඉන්නේ කවුද? magnesium, ඔව් මැග්නීසියම්. මැග්නීසියම්ට පහළින් කැල්සියම්. calcium, දැන් තුන්වෙනි කාණ්ඩේනොත් මේ ඇලුමිනියම් ගොඩක් වෙලාවට සම්බන්ධ වෙනවා. මෙන්න මෙයාලා පළවෙනි දෙවෙනි කාණ්ඩවල සහ ඊට අමතරව අපි ඉගෙන ගන්නවා තවත් මේ අපේ 20 මූලද්‍රව්‍ය 20 නැති කීප දෙනෙක්. මතක ඇති කොපර්, ඊළඟට සින්ක්, ඊළඟට අයන්, ඊළඟට ටින්. එයාලා එනවා ගොඩක් අඩුයි. මම මේවා වයින් කරන්න. මෙන්න මෙයාලා ප්‍රධාන වශයෙන් එහෙම නැත්නම් මත කියන ලෝහයක්. ලෝහයකුයි ඍණායන කොටසකුයි ලෝහයක් ඉස්සරහින් ඉන්නවනම් එතන අනිවාර්යෙන් තියෙන්නේ අයනික බන්ධනයක්. ලෝහයක් ඉස්සරහින් ඉන්නවනම් එතන තියෙන්නේ අයනික බන්ධනයක්. ලෝහයක් ඉස්සරහින් තියෙනවා නම් එතන ඉන්නේ අයනික බන්ධනයක්. එතන මේ අපි කතා කරන සෝඩියම් ක්ලෝරයිඩ් වල සෝඩියම් කියන්නේ ලෝහයක්. ලිතියම් ඔක්සයිඩ් වල ලිතියම් කියන්නේ ලෝහයක්. මැග්නීසියම් සල්ෆයිඩ් වල මැග්නීසියම් කියන්නේ ලෝහයක්. කැල්සියම්, පොටෑසියම් මේලා ඔක්කොමලා ලෝහ. ඒ ලෝහත් එක්ක මේ තියෙන ඍණායන කොටසක්. ලෝහත් එක්ක මේ තියෙන ඍණායන කොටසක්. මෙන්න මේ ඍණායන කොටස සම්බන්ධ වෙලා තියෙනවා නම් ඍණායන කියන එක නම වඳුරන්නේ නැහනේ. එහෙම නැත්නම් 7 වෙනි කාණ්ඩේ ඉන්න අය. 7 වෙනි කාණ්ඩේ ඉන්න අය. ඊළඟට 6 වෙනි කාණ්ඩේ ඉන්න අය. මෙන්න මෙයාලා වැඩි වශයෙන් සම්බන්ධ වෙනවා නම් එතන තියෙන අයනික බන්ධනයක්. මම උදාහරණ කිහිපයක් කලවම් කරලා දෙන්නම් මේක අවසන් වුණාට පසුව. ඒත් එතනින් අපි හඳුනා ගන්න බලමු අයනික බන්ධනයක් කියන්නේ මොකක්ද කියලා. හරිද? දැනට මතක තියාගන්න සහ ලේසිම ක්‍රමය තමයි ලෝහයක් ඉදිරියෙන් ඉන්නවා නම් සංයෝගයක ලෝහයක් ඉදිරියෙන් ඉන්නවා නම් සංයෝගයක එතන තියෙන්නේ අයනික බන්ධනයක්. එතන තියෙන්නේ අයනික බන්ධනයක්. ඒතර අයනික බන්ධනයක් තියෙනවා නම් කිසියම් සංයෝගයක ඒ සංයෝගයට අපි කියනවා අයනික සංයෝගයක් කියලා. අයනික සංයෝගයක් කියලා. හරි. මේ උදාහරණ ටික ලියාගන්න තව උදාහරණ ටිකක් අපිට තියෙනවා කතා කරන්න. මෙතන මේ ඍණායන කොටස එක්කෙනයි ඉන්නේ ඍණායන පොකුරක් විදියට. එහෙම නැත්නම් අපි ඒකට කියනවා බහුපරමාණුක අයනයක් කියලා. ඒ බහුපරමාණුක අයනයක් සල්ෆේට්, නයිට්‍රේට් ඒ වගේ දේවල් අපි ඊට පස්සේ ඒක බලමු. දැනට මෙන්න මේ උදාහරණ ලියාගන්න 9යි සූත්‍රයයි. 9යි සූත්‍රයයි. 9යි සූත්‍රයයි.
මේ නම් ටික ලියන්න පුළුවන් වෙන්න ඕන තනියම සෝඩියම් ක්ලෝරයිඩ් කියපුවාම ලිතියම් ඔක්සයිඩ් කියපුවාම මැග්නීසියම් සල්ෆයිඩ් කියපුවාම මේවා ලියන්න පුළුවන් වෙන්න ඕන. මේ ටික ලියලා ඉවර නම් කියන්න. ලියලා ඉවර නම් කියන්න. ඉවරයි සර්. හරි. ඊළඟ මේ තියෙන තවත් ආයනික සංයෝග ටිකක්. හැබැයි මෙතන ඉන්නේ මේ බහුපරමාණුක අයන කාණ්ඩයක්. සල්ෆේට් කියපුවාම එක්කෙනෙක් නෙමෙයි අපි ඒකට කියන්නේ බහුපරමාණුක අයන කාණ්ඩයක්. SO4 2- තිබුණේ මතක ඇති. මෙයත් එක්ක කොපර් කියන ලෝහය සම්බන්ධ වෙනවා. ඒතර මේ දෙන්න මෙයා ධනාරෝපිතයි මෙයා මේ බහුපරමාණුක අයනය සමස්තය ඍණාරෝපිතයි. මෙතන ඇති වෙන ප්‍රබල ස්ථිති විද්‍යුත් ආකර්ෂණ බලයක් එහෙම නැත්නම් ආයනික බන්ධනයක් ඇති වෙලා කොපර් සල්ෆේට් හැදෙනවා. කැල්සියම් කාබනේට් කියපුවාමත් කැල්සියම් කියන්නේ ලෝහයක්නේ. එතකොට මෙයා ආයනික බන්ධනයක් තියෙන කියන එක අපිට තීරණය කරන්න පුළුවන්. කාබනේට් මතකයිද? මතක තියෙන්න ඕන CO3 2- කියලා. ඇමෝනියම් ක්ලෝරයිඩ් කියන්නේ ඇමෝනියම් තමයි මෙතන ධනාරෝපිත කොටස NH4+. එයත් එක්ක Cl- කියන ඍණාරෝපිත ඍණායනයේ සම්බන්ධ වෙලා තමයි ඇමෝනියම් ක්ලෝරයිඩ් අයනික සංයෝගය හැදෙන්නේ. හැබැයි මෙන්න මේ අවස්ථා දෙක තමයි පොඩ්ඩකට අපිට වෙනස් විදිහකට අපිට තියෙන්නේ. මොකද අපි කලින් කතා කරපු හැම එකම ලෝහයක් ඉන්නවා. නමුත් මෙතන බැලුවොත් ලෝහයක් නැහැ. මෙතන බැලුවොත් ලෝහයක් නැහැ. නමුත් මේ අවස්ථා දෙක විශේෂයෙන් මතක තියාගන්න. මෙතන ලෝහ නැති වුණාට මෙන්න මේ සමස්ත අයනය ගත්තොත් NH4 කියන එක එතන ධනාරෝපිතයි. එතන ඇති වෙන්නේ අයනික බන්ධනයක්. ඇමෝනියම් ක්ලෝරයිඩ් ඇමෝනියම් නයිට්‍රේට්. ඒක සුවිශේෂීව මතක තියාගන්න. ඒ හැර ලෝහ ඉන්නවා නම් මේ දෙන්නව අනිවාර්යෙන් මතක තියාගන්න වෙනවා. ඒ නැතත් මේ දෙන්නව අනිවාර්යෙන් මතක තියාගන්න. සහ ලෝහයක් ඉන්නවා නම් එතන අනිවාර්යෙන් අයනික බන්ධනයක් අපිට හඳුනා ගන්න පුළුවන්. මෙතන මේ දෙන්න හයිලයිට් කරලා හරි ලියා ගන්න. දැන් අපි කියපු කාරණේ ලෝහ හොය හිටියොත් මෙතන ලෝහයක් හොයාගන්න බෑ. ඒතකොට අපි වැරදි තීරණයකට එනවා මෙතන අයනික බන්ධනයක් නැද්ද කියලා. නැහැ, මෙතන අයනික බන්ධනයක් තියෙනවා. ඒ නිසා මේ දෙන්නව හයිලයිට් කරලාම ලියා ගන්න. ඇමෝනියම් ක්ලෝරයිඩ් සහ ඇමෝනියම් නයිට්‍රේට් මෙතන තියෙන අයනික බන්ධනයක් කියලා.
මේ ටික ලියාගෙන ඉවරලා කියන්න. 4ක් තියෙන්නේ ලියන්න. අපි ඊළඟ අවස්ථාව බලමු. මෙතනදී අවසానයි. සහසංයුජ බන්ධන කියන මාතෘකාවට යන්න හදන්නේ අපි දැන්. බලන්න අපි කතා කරපු කොටස් ටික අයනික බන්ධන වල ගැටලුවක් තියෙනවා නම් කියන්න. මම සහසංයුජ බන්ධන වලට යන්න කලින් ඔගේ තියෙන අවසානයේ අභ්‍යාසයක් කියලා ලිතියම් ඔක්සයිඩ් මම මෙතන එක හදලා පෙන්නන්නම්. ලිතියම් ඔක්සයිඩ් Li2O. එතන මෙයාගේ කොහොමද අයනික බන්ධනය හැදෙන හැටි අපි නිරූපණය කරන්නේ ලියලා පෙන්නන්නේ. මේක නිරූපණය කරන්නේ කොහොමද? මේක නිරූපණය කරන්නේ ලිතියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන්න මට ඉස්සෙල්ලාම ලිතියම්ගේ ධනාරෝපණයක් හැදෙන හැටි අපි ලියන්න ඕන. මම මෙතනින් ලියන්න ලිතියම්ගේ ධනාරෝපණයක් හැදෙන හැටි. ලිතියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මොකක්ද? 2යි 1යි. එතකොට මේ ලිතියම් මොකද කරන්නේ? මම මේක මීතල වලින් පෙන්නන රූප වලින් අඳින්න නැතුව ලිතියම් මොකද කරන්නේ? ඉලෙක්ට්‍රෝන කීයක් පිට කරනවද? මේ අර හැඩය මතකනේ හීලියම් නියෝන් නාගර් 2 2.8 කීයක්ද? එකක් එකක් පිට කරනවනේ. එකක් පිට කරුවොත් ලැබෙන ආරෝපණය කීයද? එකක් පිට කරුවොත් ලිතියම්ට ලැබෙන ආරෝපණය කීයද? ධන 1යි. ධන 1යි. දැන් ඕව ටික කලින් මම මීට කිව්වට දැන් නිකම්ම අහනවා. එතකොට අර මතකනේ ප්‍රෝටෝන මෙච්චරයි ඉලෙක්ට්‍රෝන මෙච්චරයි සමස්ත ආරෝපණය කීයද කියලා ඇහුවනේ. දැන් එහෙම මුකුත් ඇහුවේ නැහැ. ලිතියම්ගේ ඉලෙක්ට්‍රෝන ගාන 3යි. එතකොට ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියපුවම 2යි 1යි. උදාසීන එක්කෙනාගේ එයා මොකද කරන්නේ? අර ස්ථායි වින්‍යාසය ගන්න ඉලෙක්ට්‍රෝන එකක් පිට කරනවා කියලා ඔයාලා කිව්වා. ඔව් ඉලෙක්ට්‍රෝන එකක් පිට කළා 2 කියන වින්‍යාසය ගන්නවා. ඔන්න ලිතියම්ගේ අයනය හැදුනා. ලිතියම් ධන 1ක ආරෝපණය. ලිතියම්ට ධන 1ක් ආවේ කොහොමද කියන එක දැන් ගැටලුවක් වෙන්න බෑ. එහෙම ගැටලුවක් නම් ඒකත් අහන්න සිද්ධ වෙනවා. ඔක්සිජන් ගැන ගන්නවා මම ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයත් අපිට අවශ්‍යයි. ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කීයද? කොහොමද ලියන්නේ? ඒකට ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද කියලා දැනගන්න ඕන. 2යි 8යි 6 2යි 8යි 6 2 6
දෙක 6 හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ඔක්සිජන් කියන්නේ 8යි නේද ඔක්සිජන් ඉන්නේ 8 වෙනියට ගණන් කරන්න ඔක්සිජන් ඉන්නේ 8 වෙනියට ඔක්සිජන් ඉන්නේ 8 වෙනියට එතකොට 2යි 6යි 2යි 6යි මේක නෙමෙයි 2යි 6යි එතකොට ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන ගන්නවනේ මේ මෙයා පිට 6ක් පිට කරන්න යන්නේ 6ක් පිට කරන්න යන්නේ ඒක තේරෙනවනේ ඉලෙක්ට්‍රෝන 6ක් පිට කරන්න යන එක අසාර්ථකයි ඉලෙක්ට්‍රෝන දෙකක් ගන්න ඕන 6ට දෙකක් ගත්තාම 2යි 8 කියන වින්‍යාසය එනවා ඒ නිසා ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන කීයක් ගන්නවද අර ස්ථායි වින්‍යාසය හදාගන්න දෙකක් ගන්නවා ඉලෙක්ට්‍රෝන. ඔන්න ඕවා අපැහැදිලි නම් අහන්න පුළුවන් දැන්. ඊළඟට ලබා ගත්තොත් මෙයාගේ ආරෝපණය ගත්තනේ. අනිවාර්යෙන් ඍණ ආරෝපණයක් එනවා. ඍණ කීයක ආරෝපණයක්ද ලැබෙන්නේ? ඍණ දෙකක. ඍණ දෙකක ආරෝපණයක් ලැබෙනවා. 2 කියලා අපිට ලියන්න පුළුවන්. ඍණ දෙකක ආරෝපණයක් ලැබෙනවා. මම මේ ලිව්වේ දැන් ලිතියම් කොහොමද ධනාරෝපණය හැදුනේ ඊළඟට ඔක්සිජන් කොහොමද ඔක්සයිඩ් කියන අයනය හදාගත්තේ පැහැදිලිනේ ඊළඟට මේ දෙන්න කොහොමද බන්ධනය හදාගන්නේ මම මේක මෙතන දීලා පෙන්නන්නම් අවසානික ඒ කියන්නේ බන්ධනය හැදෙන විදිය කොහොමද ඉන්නේ කියන එක මෙතන ඉන්නවා ලිතියම් අයන දෙකක් ලිතියම් අයන දෙකකුයි ඔක්සයිඩ් අයනයකුයි සම්බන්ධලා තමයි ලිතියම් ඔක්සයිඩ් කියන එක හැදෙන්නේ නමුත් අපි සූත්‍රය ලියන්නේ මෙහෙම නෙමෙයි සූත්‍රය ලියන්නේ ඉස්සරහෙන් අපි ලියන්නේ Li2O ලිතියම් ඔක්සයිඩ් ලිතියම් ධන ආරෝපිත අයන දෙකකුයි ඔක්සයිඩ් ඍණාරෝපිත අයනයකුයි එකතු වෙලා තමයි ලිතියම් ඔක්සයිඩ් කියන අයනික සංයෝගය හැදෙන්නේ එහෙම නැත්නම් අයනික බන්ධනය හැදෙන්නේ මොකද මෙතන සමාන වෙන්න ඕන දෙන්නගෙම ආරෝපණ ඍණ දෙකක් නම් මේ පැත්තෙන් ධන දෙකක් එන්න ඕන. හැබැයි ලිතියම් ගේ තියෙන ධන එකයි නේ. අපි ධන එකයි කියලා කිව්වනේ. ඒ නිසා ලිතියම්ලා දෙන්නෙක් මේකට සම්බන්ධ වෙන්න ඕන. මේක දැනට කටුවට සටහන් කරගන්න. අපි ඊට පස්සේ ඒක බලමු නැවතත් අවසානයේදී මෙතන ගැටලුවක් එනවා ඇති ඇයි ලිතියම් දෙකක් ආවේ කියන එක මම නැවතත් කියනවා මෙතන ඍණ දෙකක් ඉන්නවා ඔක්සිජන්ගේ ඔක්සයිඩ් අයනයේ ඍණ දෙකක් තියෙනවා එයත් එක්ක සම්බන්ධ වෙන්නේ ලිතියම් ධන එකයි ඒතකොට එතන නැවතත් සමස්ත අයනයේ ලිව්වොත් ඍණ එකක් වැඩිපුර තියෙනවා ඒක බැලන්ස් කරන්න අනිවාර්යයෙන් මෙතන ඍණ දෙකක් තියෙනවා නම් ධන දෙකක් එන්න ඕන. නමුත් ලිතියම්ල තියෙන එකයි ඒක ධන දෙකක් විදිහට එන්නේ කොහොමද? ලිතියම්ලා දෙන්නෙක් ඇවිල්ලා. ලිතියම්ලා දෙන්නෙක් සම්බන්ධ වුණොත් තමයි මේ දෙන්නගේ මේ ආරෝපණ සමාන කරගෙන
ස්ථಿති විද්‍යුත් ආකර්ෂණ බල ඇති කරගන්නේ? මේක සටහන් කරගන්න. අපි බලමු මැග්නීසියම් ඔක්සයිඩ් වලදී මොකද වෙන්නේ කියලා. මෙයාලගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසත් දැනගන්න ඕන අයන වල කොහොමද තියෙන්නේ කියලා. ගැටලු තියෙනවා නම් අහන්න. ඊළඟට මම නැවත කතා කරනවා මැග්නීසියම් ඔක්සයිඩ්. මැග්නීසියම් ඔක්සයිඩ් කියන්නේ අයනික සංයෝගයක්, අයනික බන්ධන තියෙන අයනික සංයෝගයක්. ලෝහය තමයි මැග්නීසියම්. ලෝහය තමයි මැග්නීසියම්. මැග්නීසියම් ගේ අයනය හැදෙන හැටි ලියන්න ඕන ඉස්සෙල්ලා. මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන්න මට ටක් ගාලා. මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කීයද? 2 2යි 8යි 2යි. මේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන 12ක් තියෙනවන්නේ. 8යි 2යි 10යි 2යි 12යි. මැග්නීසියම් ලෝහ කවදාවත් ඉලෙක්ට්‍රෝන ගන්න නැහැ, පිට කරනවා. ලෝහය ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඉලෙක්ට්‍රෝන කීයක් පිට කරනවද මැග්නීසියම්? ස්ථායි වින්‍යාසය ගන්න. එකක් පිට කරයිද දෙකක් පිට කරයිද? 2 මෙන්න මේක දිහා බලපුවාම පේනවා. මේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවානේ. මේ දෙකම පිට කරන්න ඕනේ. එතකොට තමයි 2යි 8 කියන වින්‍යාසය ගන්න පුළුවන් වෙන්නේ. නිසා මේ ඉලෙක්ට්‍රෝන දෙකම පිට කළා. එතකොට මේ විදිහට මැග්නීසියම් ලැබෙනවා ධන දෙකක ආරෝපණයක්. ඉලෙක්ට්‍රෝන දෙකක්ම අයින් වෙන හින්දායි එහෙම වෙන්නේ. එක ඉලෙක්ට්‍රෝනයක් අයින් කරලා මේ අර කියන ස්ථායි වින්‍යාසය ගන්න බෑ. ඉලෙක්ට්‍රෝන එකක් අයින් කරලා හැඩය ගන්න බෑ. ඉලෙක්ට්‍රෝන දෙකක්ම අයින් කරුවොත් තමයි 2 8 කියන වින්‍යාසය ගන්න පුළුවන්. ඔන්න මැග්නීසියම්. ඔක්සිජන් ගැන අපි කලින් ලිව්වානේ. නැවතත් මතක් කරගන්න. ඔක්සිජන් මොකද කරන්නේ? ඉලෙක්ට්‍රෝන ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 2යි 6යි. ඒකට එයාට වින්‍යාසය අර ස්ථායි වින්‍යාසය ගන්න 2යි 8 කරගන්න ඕන. 2යි 6 නෙමෙයි 2යි 8. ඒකට මොකද කරන්නේ? මේ ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන කීයක් ගන්නවද? 2ක් ලබා ගන්න. 2ක් ලබා ගන්න. 2ක් ලබා ගත්තාම ඔක්සිජන්ට ලැබෙනවා ඔක්සයිඩ් O2- කියලා ලැබෙනවා. දැන් මෙන්න අයන දෙක ලැබුණා ධන සහ ඍණ. මෙතනදී බලන්න දෙන්නගෙම ධන 2යි ඍණ 2යි. ධන 2යි ඍණ 2යි. ඒ නිසා කිසි ගැටලුවක් නැහැ. අවසානයේ අපිට ලියන්න පුළුවන් මෙහෙම මැග්නීසියම් ධන 2යි ඔක්සයිඩ් ඍණ 2යි සම්බන්ධ වෙලා හැදෙනවා මැග්නීසියම් ඔක්සයිඩ් කියන අයනික බන්ධනය සහිත සංයෝගය MgO. කවුරුත් දෙන්නෙක් එහෙම වැඩිපුර එක්කෙනෙක් එහෙම නැහැ. ලිතියම් ඔක්සයිඩ් වලදී ඒක වෙනස් වෙන හැටි දකින්න ඇති. හරි. මේකත් සටහන් කරගන්න. වෙනම සටහන් කරගන්න ටියුට් එකේ උතන ඉඳ නැතුව ඇති. හරිද?
ලිව්වනම් කියන්න. හරි. හරි. දැන් මේ තියෙන අයනික සංයෝග සහිත අයනික සංයෝග එහෙම නැත්නම් අයනික බන්ධන අයනික සංයෝගය සහ අයනික බන්ධනය කියන එකේ වෙනස තමයි අයනික බන්ධනයකින් තමයි අයනික සංයෝගයක් හැදිලා තියෙන්නේ. අයනික බන්ධනයක් කිසියම් සංයෝගයකට තියෙනවා නම් ඒ සංයෝගයට කියනවා අයනික සංයෝගයක් කියලා. අයනික බන්ධනේ තියෙන නිසා තමයි අපි ඒක නම් කරන්නේ අයනික සංයෝගයක් හැටියට. හරි. ඊළඟට මේ උදාහරණ ටික මතක තියාගන්න අපි ඊළඟ දවසේ සහසංයෝජ බන්ධන පිළිබඳව කතා කරමු. අදට මෙතනින් අවසන් කරමුනේ. ඔය ටික බලා ගන්න ගැටලු මොන හරි තියෙනවා නම් අහන්න. ඔයාලට මම එවන්නම් අර සම්ප්‍රයුක්ත බලය බල සමතුලිතතාවයේ ඔන්ලයින් ටෙස්ට් එකක් තියෙනවා කියලා කිව්වා. ඒක එව්වේ නැහැ. මම ඒක එවන්නම් ඊළඟ සතියට කලින් සබ්මිට් කරන්න. ඒක බලලා අපි ඊළඟ දවසේ පාඩම කතා කරමු. හොඳයි හැමදේටම පරිස්සමින් ඉන්න. දොළ පුතාලා හැමෝටම ආයුබෝවන්.